අපි ඉංග්‍රීසියෙන් කතා කරමු ලියමු. Let's speak and write English. 11 වෙනි පාඩම Lesson 11. වැසි දිනයන් ගැන ඉංග්‍රීසියෙන් කතා කිරීමේදී සහ ලිවීමේදී යොදා ගන්නා වාක්‍ය රාශියක් ඔබට මෙම පාඩමෙන් ඉගෙන ගත හැකිය. මේ මොහොතේ එනම් වර්තමානයේදී වැස්ස ගැන ප්‍රකාශ කිරීමට යොදා ගන්නා වාක්‍ය කිහිපයක් අපි ප්‍රථමයෙන් ඉගෙන ගනිමු. The rain clouds are gathering in the sky. වැසි වලාකුළු අහසේ එක්රැස් වෙමින් තිබේ. The sky is covered with dark clouds. අහස අඳුරු වලාකුළු වලින් වැසී ඇත. It's going to rain. වහින්නයි යන්නේ. It's spitting. වැසි බින්දු එක දෙක වැටෙනවා. It's drizzling. උද ගහනවා. It's raining. වහිනවා. It's raining heavily. තදින් වහිනවා. It's lightning. විදුලි කොටනවා. It's thundering. ගොරවනවා. Don't go out. එළියට යන්න එපා. You will get wet. ඔබ තෙමේවි. You will catch a cold. ඔබට සෙම් ප්‍රතිශ්‍යාව ඇදෙයි. It's going to rain. වහින්නයි යන්නේ. Take an umbrella with you. කුඩයක් ගෙනියන්න. Otherwise you will get wet. නැත්නම් ඔබ තෙමෙයි. මේ මොහොතට පෙර එනම් අතීතයෙන් වැස්ස ගැන කතා කිරීමට සහ ලිවීමට අවශ්‍ය වාක්‍ය කිහිපයක් අපි දැන් ඉගෙන ගනිමු. It rained heavily yesterday. ඊයේ තදට වැස්සා. It lightened last night. ඊයේ රෑ විදුලි කෙටුවා. It thundered last night. ඊයේ රෑ ගෙරෙව්වා. Lightning struck a tree. අකුණක් ගහකට ගැහුවා. I got caught in the rain. මාව වැස්සට අහු වුණා. I got wet. මාව තෙමුණා. I didn't have an umbrella. මට කුඩයක් තිබුණේ නෑ. I got soaked. මාව හොඳටම තෙමුණා. I got drenched. මාව හොඳටම තෙමුණා. I got soaked to the skin. I got drenched to the skin. මාව සම්පූර්ණයෙන්ම තෙමුණා. Some areas were flooded. Some areas were inundated. සමහර ප්‍රදේශ ජලයෙන් යට වුණා. Some roads were flooded. Some roads were inundated. සමහර පාරවල් වතුරෙන් යට වුණා. Some roads were impassable. සමහර පාරවල් වල ගමන් කිරීමට නොහැකි විය. People had to wade through the flood water. මිනිසුන්ට ගම් වතුරේ බැහැගෙන යන්න සිදු වුණා. Rain stopped. Rain ceased. වැස්ස නැවතුණා. Flood water receded. ගම් වතුර බැස ගියා. There were puddles here and there. තැන් වල මඩකඩිති තිබුණා. මෙම මොහොතේදී තදින් වහිනවා කියා කියන ක්‍රම කීපයක් අපි දැන් ඉගෙන ගනිමු. It's raining heavily. It's raining cats and dogs. It's bucketing down. It's tipping down. It's pouring down. It's raining torrentially. මෙම වාක්‍ය ඔබගේ ඉංග්‍රීසි ව්‍යාකරණ දැනීම යොදාගෙන අවශ්‍ය පරිදි වෙනස් කර භාවිතා කළ හැක. මෙම පාඩමේ ඇති ඔබට අවශ්‍ය කරුණු ලියාගෙන පාඩම් කරගෙන අවශ්‍ය අවස්ථාවලදී යොදා ගන්න. අපි ඊළඟ පාඩමේදී නැවත හමු වෙමු.